සියලු දෙනාම පිළිගන්නවා අපේ අදතුමා YouTube channel එකට. අද මම ආවේ ඔයගොල්ලන්ට තවත් if function එක සම්බන්ධ වීඩියෝ එකක් අරගෙන අපි කලින් වීඩියෝ එකේදී කතා කරා සංකීර්ණ if function භාවිතය කරන්නේ කොහොමද කියලා. ඒකෙදී අපි and function එක සහ o function එක භාවිත කරලා if function එකේ සංකීර්ණ භාවිතාවක් පිළිබඳව පැහැදිලි කරගත්තා. අද මම එයින් එහාට ගිහිල්ලා තවත් if function එකේ සංකීර්ණ භාවිතාවක් පිළිබඳව ඔයාලට කියා දෙන්න තමයි මේ උත්සාහ කරන්නේ. ඒදී ඇත්තටම if function එකේ අපි කියනවා multiple if function use කරන එක. එහෙම නැත්නම් අපි if function එක ඇතුලේ තවත් if function පාවිච්චි කරලා වැඩ කටයුතු කරන්නේ කොහොමද කියන එක පිළිබඳව තමයි මම මේකෙදී ඔයගලන්ට කියා දෙන්න යන්නේ. ඒ සඳහා මම එක උදාහරණයක් අරගෙන ඔයගලන්ට පැහැදිලි කරනවා. ඒක නිසා වැඩි කතා බහක් නැතුව අපි එහෙමනොත් වීඩියෝ එකට යමු දැන්. හරි, මම මෙතන ඔයගලන්ට එක කියා දෙන්න අවශ්‍ය නිසා data ටිකක් type කරලා තියෙනවා. ඔයගලන්ට පේනවා මෙතන මම type කරලා තිනවා grading කරන විදිහ ලකුණු අනුව ළමයින්ගේ marks අනුව ළමයින්ගේ විභාගයේ subject එකක් කොහොමද grade කරන්න කියලා. ඔයගොල්ලෝ දන්නවා අපි සාමාන්‍ය පෙළ හරි උසස් පෙළ හරි අපිට විෂයක් ගත්තාම ඒකේ results එනකොට අපිට එන්නේ marks නෙමෙයි එන්නේ. ලකුණ කියලා එකක් එන්නේ නැහැ. ඇත්තටම අපිට එන්නේ Aද Bද Cද Dද කියලා. ඇත්තටම ඒක සාමාන්‍යයෙන් අපි ඉස්කෝලේ කාලෙක වගේ නම් අපි නිකන් අපි පන්ති ළමයි බලනකොට අපි දන්නවා අපි කොහොමද 75ට වැඩි නම් අපි කියනවා අපිට එකක් තියෙනවා කියලා අපි හිතා ගන්නවා. ඒ වගේ අපි සරලව තමයි මේක කරන්නේ. හැබැයි දැන් මේ Excel කියන දේ භාවිතා කරලා අපිට පුළුවන් ඇත්තටම මේ data Excel sheet එක type කරලා අපිට ටග් ගාලා ළමයි 100 ගානක එහෙම නැත්නම් 1000 ගානක තොරතුරු එකපාර මේ විදිහට grade කරගන්න පුළුවන්. මම මේකෙන් අදහස් කරන්නේ මම මෙතනදී මගේ අරමුණ වෙන්නේ ඔයගලන්ට මේ grade කරන එක ගැන කියා දෙන්න නෙමෙයි. if function එකේ සංකීර්ණ භාවිතයක් පිළිබඳව ඔයගලන්ට කියා දීමයි මගේ අරමුණ වෙන්නේ. ඒක නිසා මේක සරලව තේරුම් ගන්න උත්සාහ කරන්න. මම මෙතනදී ඒක if function එකේ සංකීර්ණ භාවිතය පැහැදිලි කරන්න වඩාත් ඔයගලන්ට තේරෙන උදාහරණයක් ගත්තේ. ඒකයි මේ grade කරන එක ගත්තේ මම මෙතනදී. right, ඔයගොල්ලන් මේ උදාහරණය දිහා බලන්න. මෙතනදී මම ඔයගලන්ට කියන්න උත්සාහ කරන්නේ 75 ලකුණු 75ට සමාන. එහෙම නැත්නම් ඒ 75ට වඩා වැඩි නම් කාගේ හරි ළමගේ ලකුණු ඒ ළමයට ඒ මාක් එකක් එන්න ඕනේ. ඒ කියන ග්‍රේඩ් එක එන්න ඕනේ. එහෙම නැත්නම් අපි හිතමු ඒ ළමයට ලකුණු 50ට සමාන හෝ එහෙම නැත්නම් ලකුණු 75ට අඩු නම් ඒ ළමයට B කියන මාක් එක එන්න ඕනේ. එහෙම නැත්නම් ළමයට 25ට සමාන හෝ වැඩි සහ 50ට අඩු නම් C කියන මාක් එකත් 25ට අඩු නම් සහ බිඳුවට වැඩි නම් ඒ ළමයට බිඳුව හෝ ඊට වඩා වැඩි නම් ළමයට මාක් එක D කියලා එන්නත් තමයි මට අවශ්‍යතාවය තියෙන්නේ. එතකොට අපි නිකන් බලමු. මම මෙතන පහළ ළමයි 15 දිනක විතර data run තියෙනවා. ඕගොල්ලන්ට මෙතන චුට්ටක් පොඩි කරන්නම් මේක. ඔයාලන්ට පේනවා මෙතන ළමයි 15 දිනක විතර මාක්ස් එනවා. මාත්‍ර මේ ස්ටුඩන්ට් ID කියලා එකක් දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ නිකන් හිතන්න අපේ ඉස්කෝලේ කාලේදී අපිට තියෙන ඇතුළත් වීමේ අංකය කියලා නිකන් හිතන්නකෝ. එතකොට මේ ළමයාට එහෙම නැත්නම් කැම්පස් එකේ ළමෙක් නම් කැම්පස් ID නම්බර් එක, ප්‍රොෆෙෂනල් එක්සෑම් එකක් කරන නම් ඒගොල්ලන්ට තියෙන මොන හරි ස්ටුඩන්ට් ID නම්බර් එකක් කියලා නිකන් දැනට හිතන්න. එතකොට මේ තියෙන්නේ අපි හිතමු ඒ ළමයි මැත්ස් කියන සබ්ජෙක්ට් එකට ගත්ත මාක්ස් තමයි මේ තියෙන්නේ. ඒක මාක්ස් ඇලොකේට් වුණාට පස්සේ පේපර් එක බලලා ඉවරලා මාක්ස් ඒ ළමයට ඇලොකේට් වුණාට පස්සේ ඒ ළමයි ගත්ත මාක්ස් අපි මේ Excel sheet එක type කරන් තියනවා කියලා නිකන් හිතන්න. දැන් එතකොට මට අවශ්‍ය වෙනවා මේ ලකුණ මත පදනම් වෙලා මේ 100 කියන ළමයට ස්ටුඩන්ට් ID එක 100 කියන ළමයට තියෙන්නේ A එකක්ද B එකක්ද C එකක්ද D එකක්ද කියලා කියන්නේ අවශ්‍යතාවය තියෙන්නේ. එතකොට ඔයගලන්ට පේනවා මම මෙතනදී ක්‍රයිටීරියා එක දීලා තියෙනවා මේ විදිහට. ඒක එහෙනම් මම දැන් if function එකේ type කරලා මම මෙතනින් ගන්න එක තමයි මම මේ කරන්න යන්නේ. හරි, අපි දැන් එනම් මේ ෆන්ක්ෂන් එක type කරලා බලමු. මෙතන if function එක මම දැන් මෙතන type කරනවා. if කියලා ගහලා වරහණක් open කරගෙන දැන් ඔයගොල්ලෝ දන්නවා මෙතනදී මුලින්ම මම දෙන්න ඕනේ මොකද්ද මට මාක් එක ගැන සම්බන්ධයෙන් තමයි මම මේ කියන්නේ. මාක් එක 25ට අඩුයි නම් D කියලා එන්නයි ඕනේ. එහෙනම් මාක් එක තියෙන්නේ කොතනද? මම මොකක් දිහා බලලාද මෙතන grade එක ගන්න ඕනේ. මෙතන තියෙන මේ මාක් එක දිහා බලලා තමයි මෙතන grade එකට එන්න ඕනේ. එහෙනම් මම මෙතන කියනවා මේකේ B9 කියන එකේ තියෙන එක අඩුයි නම් 25ට. මොකද මේක ටයිප් කරනකොට මේ ලකුණ හරි වැදගත් නේ. එහෙම දාන එක මෙතන දැන් මේ කට ඇරිච්ච පැත්ත 25ට තියෙන්න ඕනේ. මොකද අපි 25ට වඩා අඩුයි B9 කියන සෙල් එකේ තියෙන වැලියු එක 25ට වඩා අඩුයි කියලා කියන්න ඕනේ.
එතකොට දැන් මේක එහෙම කියන්න මේක සමාන මාර්කයක් දැම්මොත් මේක 25ට සමාන වෙනවා. හැබැයි 25ට සමාන වෙන අවස්ථාවේදී D මාර්ක් එක හම්බෙන්නේ නැහැ. එතකොට හම්බෙන්නේ C. ඒ නිසා මම නිකන් සමාන ලකුණු නැතුව B9 25ට වඩා අඩුයි කියලා දෙනවා. අන්න ඒක හරිනම්. එහෙමනම් මම කියනවා මෙතන මට එන්න ඕනි මොකක්ද දෙන්න ඕනි මාර්ක් එක ග්‍රේඩ් එක එන්න ඕනි D කියලා. D කියන්නේ අකුරක් නිසා මම පෙරලිකම ඇස්සේ D කියලා ටයිප් කරනවා. value if true. එහෙනම් මේ value if true කියන එක හරිනම් මං කියන මෙතන D කියන එක එන්න කියලා. දැන් ඕගලන්ට තියෙන ප්‍රශ්නේ තමයි අපි එහෙනම් ඊටු ටික දෙන්නේ නැද්ද කියලා. අන්න ඒ වෙලාවේදී තමයි අපි මේ අර මම කලින් කිව්වා වගේ සංකීර්ණ if ෆන්ක්ෂන් එක භාවිතා වෙන්නේ. ඇත්තටම මෙතනදී අපි කියන්නේ එකක් විතරයිනේ. දැන් මම කියන්නේ 25ට අඩුයි නම් D ගන්න. එහෙම නැත්නම් මොකක්ද වෙන්න ඕනේ? එහෙම නැත්නම් ඇත්තටම එහෙම නැත්නම් 25ට වඩා අඩු නැහැ කියලා කියන එකේ අදහස මොකද්ද? එතකොට දැන් මේකේ ඔයගලන්ට තේරෙනවා ලොජිකල් ටෙස්ට් එකේදී මම කියන්නේ 25ට වඩා අඩුයි නම් කියන එක. එහෙනම් ඒක හරිනම්නේ මේ D කියන එක ගන්න ඕනේ. එහෙනම් ඒක වැරදි කියන එක එන්න ඕනේ කොහොමද? මම කමාවක් දාලා ඔයගලන්ට එතනට යන්නම්. දැන් පේන්න මේ මෙතන පේනවා highlight කරලා value if false කියන එකෙන් අදහස් වෙන්නේ මොකද්ද? එහෙනම් 25ට වඩා අඩු නැහැ කියන එකයි ඒකේ අදහස. එහෙනම් ඒකේ අදහස 25ට වඩා වැඩි කියන එක. දැන් එහෙනම් ඒ වෙලාවේදී මට ආයිත් කියන්න ඕනේ 25ට වඩා වැඩි වුණාට හැබැයි 50ට වඩා ආයිත් අඩුයි නම් C කියලා එන්න ඕනේ කියලා. දැන් ඔයගලන්ට තේරෙනවා මේකේ ෆන්ක්ෂන් එක ගොඩනගන්නේ කොහොමද කියලා. එහෙනම් මම ආයිත් මට කියන්න වෙනවා මේක 50ට වඩා අඩුයි නම් මොකද ඔයාලට දැන් තේරෙනවා මේ if false කියන එක ඇතුලේ දැන් ඇත්තටම තියෙන values ටික තියෙන්නේ 25ට වඩා වැඩි ටික විතරයි මෙතන තියෙන්නේ. එහෙනම් මට දැන් ඒකිනුත් ආයෙ තෝරන්න ඕනි 50ට වඩා අඩු ටික මොකක්ද කියලා. ඒක තමයි මෙතන වෙන්නේ. ඒක නිසා මට දැන් වෙනවා අහපව මොකක් හරි ෆන්ක්ෂන් එකක් මේක ඇතුලේ අහපව ටයිප් කරන්න. ඒක n සහ n හෝ එහෙම නැත්නම් o කියන ෆන්ක්ෂන් එක භාවිතා කරන්න බෑ කියන එක මම ඔයාලට කලින් පැහැදිලි කරා. එහෙනම් මට පුළුවන් අහපව if කියන ෆන්ක්ෂන් එකක් මේක ඇතුලේ ටයිප් කරන්න. ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ ඇයි මම ඒක ටයිප් කරේ? මෙතන මම මූලිකවම ටයිප් කරපු if ෆන්ක්ෂන් එකේ මේක value of true ඒ කියලා කියන්නේ 25ට වඩා අඩු නම් d ගන්න. ඔයා දන්නවා ඒක වැරදි නම්. එහෙනම් false කියන එක ඇතුලේ එන්න ඕනේ 25ට වඩා වැඩි values ටික තමයි එතන තියෙන්නේ. ඒකිනුත් මම ඔක්කොටම මට එක මාර්ක් එක ABCD කියලා එකපාර දෙන්න බෑ. එහෙනම් මම කියනවා ඒකෙත් ඒ 25ට වඩා වැඩි ටිකෙන් 50ට වඩා අඩු ටික වෙනම සිලෙක්ට් කරගන්නවා. මම ආයිත් කියනවා එහෙනම් මෙතන තිබුණොත් හදිසියෙවත් 50ට වඩා 50ට සමාන එහෙම අපිට මෙහෙම දෙන්න පුළුවන් 50ට වඩා අඩුයි කියලා කෙලින්ම දෙත හැකි. මොකද ඒකට හේතුව දැන් මෙතන මම 50ට වඩා අඩුයි කියපු ගමන් 50 කියන මාර්ක් එක එන්නේ. මෙතන ඔයාලට දෙනවා 50ට වඩා අඩුයි නම් C එන්නේ. මම එහෙනම් මේ විදිහට දෙනවා 50ට වඩා අඩුයි නම් දැන් ඔයාලට තියෙනවා මේ if ෆන්ක්ෂන් එක මේක ඇතුලේ ටයිප් කරවහම අහපුව මං ඉන්නේ ලොජිකල් ටෙස්ට් එකක් ඇතුලේ. ඒතකොට ලොජිකල් ටෙස්ට් එකේදී මං ආයෙත් කියන්නේ මෙතන තියෙන මාර්ක් එක 50ට වඩා අඩුයි නම් දැන් ඔයාට හිතෙන්න පුළුවන් එකපාරට මේ 50ට වඩා අඩුයි නම් එහෙනම් මේ 0.25 කියන ඒවා අතර තියෙන සංඛ්‍යාත් එනවා නේද කියලා. ඇත්තටම ඒ ටික මෙතනදී එන්නේ නැහැ. මොකද මම ඔයාලට දැන් කලින් කිව්වා වගේ මෙතනදී අපි පළවෙනි if ෆන්ක්ෂන් එක ටයිප් කරපු වෙලාවේ අපි මුලින්ම කිව්වේ යාට 25ට වඩා අඩු නම් කියලා. ඒතර 25ට වඩා අඩු නම් කියලා ඒ සෙට් එක සිලෙක්ට් කරගෙන තියෙන තැන අපි ඒකේ false කියලා කියන්නේ නැත්නම් 25ට වඩා වැඩි ටික විතරයි. මම ඒ 25ට වැඩි ටිකෙන් අහපව කියනවා 50ට වඩා අඩු ටික ගන්න කියලා. ඒතර ඔයගලන්ට තේරෙන්න ඕනි මෙහෙම දීපු ගමන් මෙතන මෙයා සිලෙක්ට් කරගන්නේ නම් 25යි 50යි අතර ටික ඒවා විතරයි කියලා. මම දැන් ඒක හරිනම් මම කියනවා එහෙනම් value if true මම කියනවා එහෙනම් C කියන grade එක දෙන්න කියලා. මම මේක type කරනවා අර කලින් කරා වගේ C කියලා පෙරලිකම ඇතුලේ type කරනවා value if true. දැන් ඔයගලන්ට තේරෙනවා මේකේ යම් pattern එකක් තියෙනවා කියලා. දැන් ආයෙත් මම දැන් ඉන්නේ 25ට වැඩි set එකේ. ඒකෙන් මම කියනවා 50ට අඩු ටික select කරගන්න කියලා. එහෙමනම් මම කියනවා C කියලා. මම කියනවා එහෙම නැත්තම් අහපව්. මම දැන් ඉන්නේ මේ දෙවෙනි ෆන්ක්ෂන් එක ඇතුලේ ඒකේ එහෙම නැත්තම් කියන එකෙන් අදහස් වෙන්නේ 50ට වඩා වැඩි කියන අදහස. ඒ කියන්නේ 50ට අඩු ටික මම සිලෙක්ට් කරගත්තානේ. 50ට වැඩි ටික. දැන් 50ට වැඩි වේ ඇත්තටම නම්බර්ස් කීයක් තියෙනවද? ග්‍රේඩියන් දෙකක් තියෙනවා. ග්‍රේඩියන් දෙකම මට එකපාර දෙන්න බැරි නිසා ඔයාට තේරෙනවා මම අහපුව if ෆන්ක්ෂන් එකක් ටයිප් කරලා ඉතුයි මේක හරි ආන්සර් එකක් ගන්න. එහෙනම් මම if ෆන්ක්ෂන් එක ආයෙ ටයිප් කරලා වරහණක් ඕපන් කරගන්නවා. ඒකෙත් දැන් ඔයාට අහපව දෙන්න පුළුවන්. එහෙනම් දැන් ඔයාලන්ට තේරෙන්න ඕනේ අනිත් කාරණාව තමයි දැන් මේ value of false කියන එක ඇතුලේ තියෙන්නේ 50ට වඩා වැඩි set එක. දැන් ඒතර 50ට වඩා වැඩි කිව්වම 10000 වෙන්නත් පුළුවන්, ලක්ෂ වෙන්නත් පුළුවන්. ඒ වගේ ගාණක් තමයි මේකෙන් අදහස් වෙන්නේ. 25ට වඩා වැඩි set එක මෙතන තියෙනවා. 25යි 0.25 අතර set එක මෙතන තියෙනවා. 25යි 50යි අතර set එක මෙතන තියෙනවා. 50ට වැඩි set එක දැන් මෙතන තියෙනවා. ඒකෙන් මම ආයෙ පික් කරගන්නවා. එහෙම නැත්නම් තෝරගන්නවා 75ට වඩා අඩු අයට එහෙම නැත්නම් 75 50 අතර අයට
B කියන මාක් එක දෙන්න කියලා. දැන් ඔයාලට තේරෙනවා 50ට වඩා වැඩි නම් මම 75ට අඩුයි කියලා දීපුව මම 50ට වඩා වැඩි සෙට් එක විතරයි මෙතන සිලෙක්ට් කරගන්නේ. මම දැන් ආයෙ දෙනවා මේ B9 කියන එකේ වැලියු එක අඩුයි නම් 75ට වඩා මම කියනවා B කියලා ටයිප් වෙන්න කියලා. right. එතකොට දැන් ඔයගලන්ට තේරෙනවා මේකේ value of true කියන එක මොකක්ද දෙන්නේ 75ට වඩා අඩුයි. මොකද මෙතන ඔයගලන්ට තේරෙනවා මේ කලින් if function එකේ මෙතන දෙවෙනි if function එකේ false කියන එක ඇතුළේ තමයි මේ if function එක වැදුනේ. ඒකේ false කියලා කියන්නේ 75 50ට වැඩි කියන එක. 50ට වැඩි එකෙන් මම ආයෙ select කරගත්තා 75ට වඩා අඩු ටික B එන්න කියලා. දැන් ඔයගොල්ලෝ දන්නවා එහෙනම් මං ආයෙ මෙතනකම ආව දාපුවාම මේ value false කියලා කියන්නේ මොකක්ද එහෙනම් ඒ තියෙන්නේ 75ට වඩා වැඩි සෙට් එක. දැන් 75ට වඩා වැඩි සෙට් එකකට අපිට ආපහු ග්‍රේඩින් තියෙන ඇත්තටම කීයද 1යි තියෙන්නේ. එතකොට ඒක නිසා මට පුළුවන් ඒක එහෙනම් A කියලා දෙන්න. මොකද මට කෙලින්ම ආපහු මේක ඇතුලේ if function එක type කරන්න අවශ්‍ය නැහැ. මොකද තියෙන එක ග්‍රේඩින් එකක් විතරක් නිසා මම කියනවා 75ට වඩා වැඩි නම් අනිවාර්යෙන් තියෙන්න ඕනේ මොකක්ද එහෙනම් ළමයට E කියන එකක් තියෙන්න ඕනේ. දැන් ඒතර කෙනෙක් වගේ නිකන් හිතෙන්න පුළුවන් කෙනෙක්ට 75ට වැඩි 10ත් එන්න පුළුවන් නේද? 10ත් එනම් මෙතනට එනවා නේද කියලා එහෙම හිතෙන්න පුළුවන්. ඇත්තටම ඔව් එන්න පුළුවන්. ඒතකොට ඇත්තටම 10 කියන මාක් එකක් තිබ්බත් මෙතන ඒ ළමයට ඒකක් එනවා. හැබැයි අපි තේරුම් ගන්න ඕනේ ළමයින්ට මාක්ස් 10ක් එන්නේ නැහැ. අපි මේ වෙලාවේදී මේ ෆන්ක්ෂන් එකේ ඇකියුරසි එක මෙතනින් මේ විදිහට බලන්න පුළුවන්. මොකද ළමයිගේ මාක්ස් 0 සහ 100 අතර විතරයි විචලනය වෙන්නේ. right. එතකොට අපි මේ ෆන්ක්ෂන් එක දැන් ටයිප් කරලා ඉවරයි. දැන් ඕගොල්ලෝ තේරුම් ගන්න ඕනේ මෙතන if ෆන්ක්ෂන් කිහිපයක් ටයිප් වුණා. if ෆන්ක්ෂන් 3ක් ටයිප් වුණා. එහෙනම් මම මේ තුනම දැන් ක්ලෝස් කරන්න ඕනේ. එතකොට ඔයගලන්ට කරන්න වෙන්නේ මේ අපි ටයිප් කරලා ඉවර වෙච්ච ෆන්ක්ෂන් එක අන්තිමට වරහණක් වහන්න ඕනේ. වරහනේ ඔයාලට පේනවා මම මෙතන වරහණ වහුවාම මෙතන මේක දම් පාට වෙලා තියෙන. දැන් පළවෙනි මේ අන්තිමට තියෙන if ෆන්ක්ෂන් එකේ වරහණ තමයි මේ වුනේ. දැන් ඊගාට මම ආපහු දෙවෙනි if ෆන්ක්ෂන් එක කොළ පාටින් තියෙන්නේ. ඒක වහන්නත් ඕනේ. ඒක වහන්න මම ආපහු වරහණක් වරහණකින් වහනවා. එතකොට වැහුනේ මේ දෙවෙනි if ෆන්ක්ෂන් එක පළවෙනි එක වහන්න මම තව වරහණකින් වහනවා. එතන ඔයගලන්ට පේනවා මේ වරහණ වහනකටම මෙතන අනිත් පැත්තෙන් අපිට highlight කරලා පෙන්නනවා මොන ෆන්ක්ෂන් එකට දාලා වරහණද මේ අපිට මෙතනින් මේ වුනේ කියලා. right. දැන් අපි මේක මේ වෙලාව ඉවරයි. අපි type කරන ඉවරයි ෆන්ක්ෂන් එක. මට පුළුවන් දැන් enter කරන්න. right. දැන් ඔයාලට පේනවා මෙතන මම enter කරපුවාම මේ ළමයාට 100 කියන ID එක තියෙන ළමයාට ලකුණු 5යි තියෙන්නේ. 5ක් තියෙන නිසා එයාට කීයද ඇවිල්ලා තියෙන්නේ? එයාට ඇවිල්ලා තියෙන grading එක D. right. දැන් ඔයාලට තේරෙනවා මෙතන මාකින් ස්කීම් එක මේ මාකින් දෙන ක්‍රමවේදය ගත්තාම 25ට වඩා අඩු ළමයට D එකක් තමයි එන්නේ. ඒක දැන් okay. අපිට පුළුවන් දැන් මේක පහල තියෙන ෆෝමුලාස් වලට ටයිප් කරන්න ඕනි. ඔක්කොටම එකින් එක ටයිප් කරන්න ඕනි. හැබැයි ඉතින් අපිට Excel වල ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍ය Excel දන්න කෙනෙක් නම් මේ ෆෝමුලා එක වෙනම ටයිප් කරන්න අවශ්‍ය නැහැ. මට පුළුවන් මේක මෙතන තියෙන මේ පොඩි කොටුවක් වගේ එකක් තියෙනවා. ඔයාලන්ට පේනවා මෙතන පොඩි තිතක් වගේ එකක් තියෙනවා. එතනට ගියාම මෙතන මේ ඔයාලන්ට දැන් පේනවා කතරයක් වගේ එකක් එනවා. ඒක අපි ක්ලික් කරලා පහලට මෙහෙම ඇද්දන් ගියොත් එහෙම එතකොට මේ ෆෝමුලා එක පහට කොපි වෙනවා. අපිට අවශ්‍ය තැන එක මේක ගත්තා නම් අදාළ ෆෝමුලා එක දැන් ඔයාලන්ට මේක ක්ලික් කරලා බැලුව හැකි මේක මෙතනට ඇවිල්ලා තියෙන්නේ. මේ අන්තිමට B24 කියන එක වෙනකම් මේක වෙනස් වෙලා තියෙනවා. මොකද අපි ඒවා Excel වල ෆික්ස් කරලා නැහැ මේ සෙල් එක මේක ස්ථාවරව තියෙන්න කියලා. ඒ නිසා ඒක වෙනස් වෙනවා. මම පහට ඇදපු විදිහට අදින විදිහට ඒක වෙනස් වෙනවා. ඒක නිසා මේක පහට ඇදපු නිසා ඔයාලන්ට මේ ෆෝමුලා එක පහට ගන්න පුළුවන්. දැන් ඔයගලන්ට නිකන් ටෙස්ට් කරලා බලන්න පුළුවන්. මෙතන මම කරලා දීලා තියෙන මම දීපු ෆන්ක්ෂන් එක අනුව ළමයින්ට එලා තියෙන ග්‍රේඩින් එක හරියද කියලා බලන්න. මෙතන ළමයට 74 තියෙනවා. ඒ ළමයට එලා තියෙන B 74 75 වුණා. 75 වුණොත් තමයි ළමයට A එකක් එන්න පුළුවන්. මේ 75ට වඩා වැඩි ළමෙක් ඉන්නවා එකක් තියෙන. ඕනනම් සරලව අපි මේ උඩ ඉන්න ළමයාගේ මාක්ස් වෙනස් කර බලමු ඕනනම්. මෙයාට බිඳුව ආවොත් D එකක් එන්නේ. 24 ආවත් ළමයට D එකක් එන්න ඕනේ. මොකද ළමයට මම කියලා තියෙන්නේ 25ට වඩා අඩුවෙන් ආවොත් තමයි D එකක් එන්නේ. හැබැයි මම මෙතනදී කියනවා C එන්නේ 25ට සමාන හෝ 50ට අඩුයි කියලා. එහෙනම් 25 මේ වුණොත් ළමයාගේ මාක් එක වෙනස් වෙනවා. මෙතන පේනවා ග්‍රේඩ් එක වෙනස් වෙනවා C කියලා. ඒ වගේම 50 49 වෙනකන් ළමයාට C මාක් එක තියෙන්නේ. ආයෙ මෙතන 50 වුණොත් ළමයාගේ මාක් එක D කියලා වෙනවා. B කියලා වෙනස් වෙනවා. ඒ වගේම මේක දැන් අපි 74 වුණොත් ළමයාගේ මාක් එක B. මොකද අපි 75 වෙනකන් තමයි 75ට වඩා අඩු නම් තමයි B දීලා තියෙන්නේ. 75ට සමාන වුණොත් ළමයාට A කියන මාක් එක එනවා. අපි නිකන් මෙතන 75 කියලා ටයිප් කරමු. right. එතකොට ඒ එනවා. ළමයා 100ක් ගත්ත ළමෙක් වුණොත් එහෙම ඒත් එහෙමයි. අර මම ෆෝමුලා එක දීලා තියෙනවා. හදිස්සි හැරි මෙතන ළමයාගේ මාක්ස් අපි වැරදිලා 10 කියලා එන්ටර් කරනොත් ඒත් ළමයාට A කියලා එන්නේ. මොකද
මේක අපි දීලා තියෙන ෆෝමියුලා එක 75ට වඩා වැඩි නම් මේ ගාන එන්න කියලා. මේවා ඇත්තටම මෙහෙම අපි මෙහෙම වැරදීමක් හදිසියෙ හැරුණොත් ඒවා ඉග්නෝර් වෙන විදිහට මේ ෆෝමියුලා ෆන්ක්ෂන් අපිට හදන්න පුළුවන්. ඒවා ටිකක් සංකීර්ණ දේවල්. මම ඒවා ඉස්සරහට ඔයගලන්ට අරන් එන්න හිතාගෙන ඉන්නවා. ඒ නිසා දැනට අපි මේ විදිහට තියමු. අපි තුන් ළමයාගේ මාක් 5යි කියලා. මේක තමයි ඇත්තටම එතකොට if ෆන්ක්ෂන් එක භාවිතා කරන්න පුළුවන් සරල ආකාරයෙන් ඔබට ගිහිල්ලා සංකීර්ණ අවස්ථාවක්. මේ ෆන්ක්ෂන් එක ඇත්තටම මීට වඩා තවත් සංකීර්ණ ආකාරයෙන් භාවිතා කරන්න පුළුවන්. ඇත්තටම ඒවා එක එක අවස්ථාව අනුව අවස්ථානුකූලව පාවිච්චි කරන්න ඕනි කාරණාවල් ඒවා සමහර විට තමාට විභාගයක් කරනකොට සමහරට කවුරුහරි ජොබ් එකක් කරනවා ජොබ් එකේදී සමහරවිට රිපෝට් එකක් හදද්දී එහෙම නැත්නම් තමන්ගේ දිනදා වැඩ පහසු කරගනිත් මේ ෆන්ක්ෂන් එකේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේක තමයි ඇත්තටම මේ ෆන්ක්ෂන් එක භාවිතා කිරීමේ සංකීර්ණ අවස්ථාව. මීට එහාට ගිය සංකීර්ණ අවස්ථා තව ඕන තරම් තියෙනවා. හැබැයි මම ඒවා ඔක්කොම කියා දෙන්න යන්නේ නැහැ. මොකද ඒවා එකපාර ඕගලන්ට ඔළුවට කොහොම එකපාර දාගන්න අමාරු වෙයි කියලා නිසා. ඒක නිසා අදට මම මේ ටික විතරක් කියලා නවතින්න හිතනවා. ඉස්සරහට මම තව එක්සෙල් සම්බන්ධ ඔයගලන්ට විස්තර සහ පාඩම් අරන් එන්නම්. ඉතින් සමුගන්නවා ඔබ සියලු දෙනාට උත්සාහ